අයිබෝන් හැමෝටම අපි SL WordPress ඉතින් අද අපි වීඩියෝ එකෙන් කතා කරනවා Elementor ගැන. අපි Elementor ගැන සම්පූර්ණයෙන්ම කතා කරන්නේ නැහැ. පොඩි දේවල් ටිකක් තමයි කතා කරලා තියෙන්නේ, බේසික්ම දේවල් ටික. එතකොට ඊතුරු දේවල් අපිට ඉගෙන ගන්න පුළුවන් ඉස්සරහට අපේ වීඩියෝස් වලදී වෙබ්සයිට් එකක් ඩිසයින් කරන තැනට ගියාට පස්සේ ඔය හැම එකක් ගැනම අපිට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් එතකන් දැන් මේ වීඩියෝ එකෙන් කතා කරලා තියෙන්නේ බොහොම පොඩි දේවල් ටික. ඉතින් ඒක බලන්න අර එඩිට් කරන මූලිකම දේවල් ටික මේකේ තියෙනවා. ඊට පස්සේ වීඩියෝ එකෙන් අපි දෙනවා Elementor Pro එක. ඒක ඊළඟ වීඩියෝ එකෙන් දෙන්නේ. channel එක subscribe කරලා නැත්නම් ඒකත් subscribe කරන් යන්න කියලා මතක් කරනවා. මොකද ඊළඟ වීඩියෝ එකෙන් අපි අනිවාර්යෙන් Elementor Pro එක දෙනවා ඔයගලන්ට වැඩ කරන්න. හරි, ඉස්සෙල්ලාම අපි dashboard එකට යන්න මෙන්න මේ විදිහට dashboard එකට ගිහිල්ලා plugins වලට ගිහිල්ලා ඒකේ add new කියන බටන් එක click කරන්න. ඊට පස්සේ අපි යනවා අලුතෙන් plugin එකක් ගන්න තැනට. ඉතින් අපි normal plugin එකක් ගන්නවා විදිහටම මෙතන search bar එකේ Elementor කියලා search කරන්න. හරි, ඉතින් මෙන්න මේ විදිහට Elementor website build එක පෙන්නනවා. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ install කරලා මේක active කරගන්න ඕනේ. මම දැනටමත් active කරන් තියෙන නිසා මෙතන Elementor කියලා පෙන්නනවා. හරි, ඊට පස්සේ අපි යන් අපේ appearance කියන එක අපේ appearance එකේ අපි website එකට පාවිච්චි කරලා තියෙන theme එක. දැන් මම මේ වෙලාවේ පාවිච්චි කරලා තියෙන Astra කියන theme එක. මොකද මේක Elementorත් එක්කත් හොඳට වැඩ කරනවා. එතකොට WordPress එකත් හොඳට වැඩ කරනවා. ඉතින් මේ දෙක කාරණා දෙකම නිසා මම මේ Astra theme එක පාවිච්චි කරනවා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ theme එක පාවිච්චි කරන්න. මොකද මේක free theme එකක්. themes වලට ගිහිල්ලා add new ගිහිල්ලා Astra කියලා search කරාට පස්සේ මේ theme එක අපිට ගන්න පුළුවන්. හරි, ඊට පස්සේ මෙතන තියෙනවා post කියලා. අපි ඉතින් post එක නෙමෙයි, මේක post එක edit කරන්නත් පුළුවන් Elementor වලින්. අපි post එක edit කරන්නේ නැහැ Elementor වලින්. අපි කෙලින්ම page එක තමයි Elementor වලින් edit කරන්නේ. එතකොට අපි ගිහින් බලමු දැන් අපේ website එකට home page එක කොහොමද කියලා බලන්න. ඉතින් මේ තියෙන home page එක තමයි. home page එකේ කිසිම දෙයක් නැහැ. මේ එක post එකක් විතරක් පෙන්නනවා. ඉතින් මේ post එක අපි edit කරන්නේ නැහැ. හරි, ඊට පස්සේ අපි කරන්නේ ඉස්සෙල්ලාම අපිට අවශ්‍ය වෙන විදිහට pages ටික අපි design කරගන්න ඕනේ. මෙතන දැන් එක pages එකක්වත් නැහැ. මොකද මම pages ටික සේරම delete කරලා තියෙන නිසා ඕගොල්ලන්ගේ සමහරට පෙන්නයි pages මෙතන දෙක තුනක්. ඉතින් සේරම pages ටික delete කරගන්න. delete කරගෙන ඉවරලා මෙතනින් අපි add new කෙනෙක් click කරනවා. හරි, මෙතනින් page එකේ title එකට home කියන type කරගන්න. ඊට පස්සේ publish කියන එක click කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ page එක Elementor වලින් edit කරගන්න. ඔය උඩ නිල් පාටින් තියෙනවා Elementor කියලා බටන් එක. ඊට පස්සේ අපි ඒක click කරගන්නවා. එතකොට කෙලින්ම යනවා අපි Elementor එකේ dashboard එකට. හරි, ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි Elementor එකේ dashboard එක පෙන්නන්නේ. ඉතින් අපිට මේක දැන් අපි අර home කියලා හදාගත්ත එක මෙතන automatically menu එකට ඇවිල්ලා දිනවා home කියලා tab එක. එතකොට අපි දැන් මේ home page එක තමයි edit කරන්න හදන්නේ. ඉස්සලාම දැන් මේක අපි අර default theme එකේ එන header එක මෙතෙන්ට ඇවිල්ලා තිනවා, footer එක මෙතෙන්ට ඇවිල්ලා තිනවා. එතකොට අපිට මේ දෙකම නැතුව අපි website එකේ home page එක හදා ගන්න ඕනේ නම් ඉස්සලාම මෙන්න මේ dashboard එක මෙන්න මෙතන යට තියෙනවා settings කියලා එක. settings වලට ගියාට පස්සේ මෙතන page layout තියෙනවා. page layout වලට ගියාට පස්සේ මේක දැන් දැනට select වෙලා තියෙන default කියන එකේ. එතකොට මෙතනින් අපිට පුළුවන් මෙතන මුකුත් අවශ්‍ය නැත්නම්, ඒ කියන්නේ header එකවත් footer එකවත් අවශ්‍ය නැත්නම් කෙලින්ම Elementor canvas දුන්නාට පස්සේ මේක තියෙන header එකයි footer එකයි දෙකම නැති වෙලා යනවා. හරි, ඔන්න ඔය විදිහට තමයි ඊට පස්සේ තියෙන්නේ. ඉතින් අපිට දැනට එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද මේකේ අපිට header එකයි footer එකයි දැනට අවශ්‍ය වෙනවා. අපි ඊළඟ වීඩියෝ එකකින් තමයි කතා කරන්නේ කොහොමද header එක footer එක වෙනස් කරගන්නේ කියලා. එතකන් අපි ওই තියෙන header එකයි footer එකයි පාවිච්චි කරලා බලමු Elementor එකේ මොනවද වෙනස්කම් කරන්න පුළුවන් කියලා අපි වෙබ්සයිට් එකට. හරි, ඉතින් මොන වෙනස්කම කරත් ඊට පස්සේ මෙතනින් update කියලා මේ update එක click කරාට පස්සේ තමයි මේ page එකේ විදිහට save වෙන්නේ. හරි, දැන් අපි කලින් අර website එකේ preview එක ගත්ත එක මෙන්න මේ විදිහට තියෙනවා. මෙතන hello world කියලා දෙනවා. මේ post එක පෙන්නනවා. නමුත් අපි දැන් හදාගත්ත page එක තමයි අපි edit කරන්නේ. හැබැයි ඒකේ එහෙම hello world කියලා post එකක් පෙන්වන්නෙත් නැහැ. ඒ කියන්නේ අපි මේ edit කරන page එක නෙමෙයි මෙතන display කරන්නේ මේගොල්ලෝ. ඉතින් අපි ඒක හදාගන්න අපි මෙතනට යනවා. කියලා අපි ආපහු dashboard එකට යනවා. හරි, dashboard එකට ගියාට පස්සේ settings වලට ගිහිල්ලා settings වලට ගිහලා settings වල reading කියන එකට යන්න ඕනේ. හරි, ඉතින් මෙන්න මේ settings වල reading වලට ගියාට පස්සේ මෙතන select වෙලා තියෙන්නේ your home page display කියන තැන your lasted post. ඒ කියන්නේ අපි දැන් post එක තමයි select වෙලා තියෙන්නේ.
එතක අපි දාන්න ඕනේ static page කියන එක මෙන්න මේ පල්ලේ ටික එක දාලා මෙතන home page කියන තැන select කරන්න පුළුවන් අපිට page එකක්. අපි දැනට හදාගත්ත එක page එකක් නිසා මේ page එක විතරයි මෙතන පෙන්නන්නේ. අපි දැනට අපේ pages ගොඩක් තියෙනවා නම් මෙතන pages ටික පෙන්නනවා සේරම ටික. ඉතින් මම දැන් home page එක යත්න element එකෙන් අපි edit කරන්නේත් home page එක. දැන් මට අවශ්‍ය වෙන්නේ home page එක විදිහට මේ page එකමයි. ඉතින් මම දැන් මේක home කියන එක select කරනවා. මෙතන අහන්නේ post page එක. ඒ කියන්නේ අපි මොනවා හරි post එකක් දැම්මම පස්සේ display වෙන්න ඕනේ page එක මොකද්ද කියලා අහන්නේ. ඉතින් දැනට මම එක page එකක් විතරක් හදන් ඉන්න නිසා මේක විතරක් select කරනවා. ඒක select කළා මෙතන save changes දෙන්න ඕනේ. හරි මම දැන් ආපහු සැරයක් බලනවා මෙතනින් site එක visit වෙලා කොහොමද අපේ home page එක දැන් පෙන්වන්නේ කියලා. කලින් post එක පෙන්වන්නේ දැන් post එකක් පෙන්වන්න විදිහක් නැහැ මොකද page එකේ header එකයි footer එකයි විතරයි තියෙන්නේ. හරි දැන් ඉතින් විදිහට මේ විදිහට පෙන්වනවා. අපි බලමු ආයෙත් element එකේ dashboard එකට යනවා. මේ dashboard එකට ගියාට පස්සේ මේකේ තියෙනවා ප්‍රධාන විදිහටම මෙතන basic අපිට editing tools ටිකක් දීලා ඉතින් මෙන්න මේ විදිහට tab වලට දාලා තියෙන ටික. ඊට පස්සේ pro version එකේ ටික මේ වගේ lock එක icon එකක් වැටලා ඒ ටික lock වෙලා තියෙනවා. එතකොට තාම මෙතන general කියලා තියෙනවා. මේ ටිකත් අපිට පාවිච්චි කරන්න පුළුවන් ටිකක් තියෙන්නේ. ඉතින් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් ටිකේ pre version එකේ අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් අපි එකින් එක බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඊට කලින් කියන්න ඕනේ මෙන්න මෙතන ඉරි හතරක් තියෙනවා. ඒ ඉරි හතර පොඩක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මේකේ තියෙනවා site setting කියලා. site setting ක්ලික් කරාට පස්සේ මේකේ තියෙනවා global colors කියලා. ඉතින් මේ global color එකකින් අපිට පුළුවන් website එකේ අපිට දැන් හැමතැනටම එකම color එක ගන්න ඕන පහසුවෙන්ම මේ colors ටික ඉස්සෙල්ලාම කලින්ම කියන්නේ website එක design කරන්න කලින් මේ colors ටික හදාගෙන ඉන්න පුළුවන්. මම දැනට දැන් මේ දාලා තියෙන colors තියෙනවා. ඉතින් මේ වගේ colors අපිට ඕන තරමක් add කරගන්න පුළුවන්. ඉතින් මෙතන add කරලා තියෙනවා. මෙන්න මේ කොටුව click කරලා අපිට දැන් color code එකක් මොකක්ද තියෙනවා නම් ඒ color code එක type කරලා add කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතනින් color එක select කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට add කරගන්න. හරි මෙතනින් rename කරගන්න පුළුවන්. හරි ඔන්න විතරේ මේවා කරලා මොන වැඩේ කරත් මෙතනින් අප්ඩේට් කරගන්න ඕනේ. හරි මෙන්න මේ වැඩෙන් වෙන්නේ අපිට මේ වෙබ්සයිට් එක ඩිසයින් කරන් යනකොට මොනම කලයක්වත් පැටලෙන්නේ නැතුව ටක් ගාලා අපිට හොය ඉන්න දෙයක් නැහැ. මේ කලය එක මේ විදිහටම දාගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි කරන්නේ මෙතනින් back යනවා අපහො. මෙතනත් තියෙන site එකේ default වෙන්න ඕන ටික හදන්න තියෙන මේ ටිකේ. ඉතින් හැම එකම කියලා දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියලා මම හිතනවා. මොකද මේ තරම් දුරට element එකත් එක්ක එන්න පුළුවන් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් මේ ටික තේරුම් ගන්න පුළුවන්. මොකද මේ buttons වල colors දාන්න තියෙන මෙතන images අපි default මොනවා හරි තියෙනවා නම් එහෙම. ඒක background default මොනවා හරි දාන්න තියෙනවා නම් ඒ විදිහට site එකේ identifier එක එන්න ඕන නම් වෙන විදිහකට. ඉතින් මේ හැම එකක්ම site එකේ default එන්න ඕන ටික. ඉතින් ඒක ඔයගොල්ලෝ බලලා ඉවරලා edit කරගන්න ඔයගොල්ලන්ට කැමති විදිහට. මම ආපහු සැරයක් යනවා අපේ dashboard එකට. හරි අපිට මෙතන මේ ධන ලකුණක් එක්ක තියෙනවා අපිට රවුමක්. ඒකේ තියෙනවා මෙන්න මේ විදිහට section දාන්න. මේ කියන්නේ මේ එක section එකක්. මේක click කරාට පස්සේ මෙතන එක section එකක් විදිහට මේක වැටෙනවා. හරි මේ නිල් පාටින් පෙන්නන එක section එකක්. මේ section එක ඇතුලේ පොඩි කඩේ ඉරක් වගේ තියෙන එකට කියනවා අපි column එකක් කියලා. අතකොට මේක තමයි section එක. මෙතන මේ මෙතන තියෙන 36 click කරාට පස්සේ edit section කියලා වැටෙනවා. මෙන්න මෙතන edit section කියලා වැටලා මෙන්න මෙතන edit කරන්න අපිට chance එක දෙනවා. ඒ කියන්නේ layout එක edit කරන්න පුළුවන් වෙනම style කියලා වෙනම තියෙනවා. advanced කියලා වෙනම තියෙනවා. ඔය කොටස් තුන තමයි අනිවාර්යෙන් මොකක් edit කරත් තියෙන්නේ. ඒ කියන්නේ අපි දැන් section එක edit කරන්න આવත් ඒක column එක click කරාම column එක edit කරන්න આવත් එන්නේ column එකේ layout එකයි column එකේ style එකයි column එකේ advanced එකයි. ඔය කොටස් තුන යටතේ තමයි column එකක් උනත් section එකක් උනත් edit කරන්න එන්නේ. එතකොට ඒක ප්‍රමාණිත කරගන්න. ඊට පස්සේ අපි බලමු මේක දැන් column එකෙන් තියෙන ආපහු මෙතන ගිහලා මේක අතර columns දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නැත්නම් columns දෙකක් එක section එකක් ගන්න පුළුවන්. මේ ක්ලික් කරාම එක section එකයි columns දෙකක් දෙනවා මේක ඇතුලේ.
හරි අපිට දැන් මේකටම තව කොලම් එකක් දාගන්න ඕන නම් අපි දැන් ඉස්සල්ලා ගත්තේ කොලම් එකක් තියෙන එකක් නේ. එතකොට මෙන්න මේ කොලම් එක ක්ලික් කරා. මේක රයිට් ක්ලික් කරලා වැඩ කරන්නත් පුළුවන්. සෝරි ක්ලික් නෙමෙයි. කොලම් එක රයිට් ක්ලික් කරා. මෙතනින් අපිට කෙලින්ම ඩුප්ලිකේට් දෙන්න පුළුවන්. එතකොට මේ කොලම් එකේ තියෙන විදිහටම තව කොලම් එකක් හැදෙනවා එහා පැත්තෙන්. නැත්තම් කොලම් එක කොපි කරලා පේස්ට් කරන්නත් පුළුවන්. අපි සාමාන්‍ය මැෂින් එකක කම්පියුටර් එකක වැඩ කරන විදිහටම මේක රයිට් ක්ලික් කරලා වැඩ කරන්න පුළුවන්. එතකොට මම මේක ඩුප්ලිකේට් කියන එක ක්ලික් කරනවා. ඩුප්ලිකේට් එක ක්ලික් කරාම මෙන්න මෙතන තව කොලම් එකක් එනවා. එතකොට මේ කොලම් රීසයිස් කරන්න පුළුවන්. දැන් මම කොලම් එක සිලෙක්ට් කරන් ඉන්නේ. එතකොට මේ කොලම් එක 150 දෙපැත්තට බෙදලා තියෙන්නේ. සම්පූර්ණ 100යි. මේක කොලම් එකක සයිස් එක 50 වගේ වෙන බෙදලා තියෙන්නේ. එතකොට අපි මෙතනින් දැන් කොලම් එක සිලෙක්ට් කරාට පස්සේ මෙතන edit කොලම් කියලා වැටෙනවා. මේ කොලම් එකේ width එක මෙතන තියෙනවා. අපි මේක කොලම් එකට අපි සිලෙක්ට් කරලා දෙන කොලම් එකට දැන් 50නේ ඩිෆෝල්ට් තියෙන්නේ. අපි 25 කියලා දාලා බලමු මොකද වෙන්නේ කියලා. එතකොට අන්නේ කොලම් එකේ සයිස් එක වෙනස් වුණා. දැන් මේක 25ක් වෙලා තියෙනවා. එතකොට මේ කොලම් එක ලොකුයි මේක පොඩි. හරියට තමයි කොලම් එකක් රීසයිස් කරන්නේ. අපි දැන් ඊළඟට බලමු කොහොමද මේ කොලම් එකක් ඇතුළට මොනවා හරි දෙයක් දාන්නේ. අපි දැන් සාමාන්‍ය normal දකින්න වෙබ්සයිට් එකක තියෙනවානේ අපි මේක කලයක් ඇඩ් කරන්න පුළුවන්. එතකොට කලයක් ඇඩ් කරන්න මෙහෙමයි. මේ කොලම් එකට කලයක් ඇඩ් කරන්නත් පුළුවන්. නැත්නම් සෙක්ෂන් එකට කලයක් ඇඩ් කරන්නත් පුළුවන්. අපි බලමු සෙක්ෂන් එකට කොහොමද දාන්නේ කියලා. සෙක්ෂන් එකේ මෙන්න මේ ඩොට් එක ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා layout එක. අපි layout එකට ඔහොම තියාගෙන මෙතන style කියන එකට යනවා. මේ style කියන එකේ තියෙනවා මෙන්න මෙතන background type එක. ඒ කියන්නේ normal තියෙනවා, hover තියෙනවා. අපි background type එක මෙන්න මෙතන classic කියන එක ක්ලික් කරා. color කියන එකෙන් අපිට කැමති color එකක් දෙන්න පුළුවන්. අපි අර කලින් මතක ඇති color palette එකේ අපි colors හදාගත්තා. ඒ colors ටික මෙන්න මෙතන මෙන්න මේ default කියන එක ක්ලික් කරාට පස්සේ අර colors ටික ඒ විදිහටම තියෙනවා. අපිට කැමති color එකක් මෙතනින් දී ගන්න පුළුවන්. අපි default color ටික set කරලා තියාගෙන හිටියොත් හරිම පහසුයි. එතකොට හරි මේකදී ඔන්න ඔය විදිහට color එක දාගත්ත හැකි. අපි බලමු මේකේ දැන් text එකක් add කරලා කොහොමද කියලා. ආයෙත් මේ මෙතනින් තමයි අපේ dashboard එක ඇතුළට යන්නේ. මෙන්න මේ 36 ක්ලික් කරලා මෙතන තියෙනවා heading කියලා. මේ heading එක ක්ලික් කරගෙනම මෙන්න මේ plus mark එක ඇතුළට දාලා දානවා. හරි. මේ විදිහට තමයි අපේ heading එක එන්නේ. ඕගොල්ලන්ගේ මෙතන නිල් පාටින් වගේ මොකද මම දැනට text එකට color එකක් දාලා තියෙන තමයි මෙන්න මේ විදිහට එන්නේ. ඉතින් දැන් content එක මෙතෙන් ඇවිල්ලා තියෙනවා. content එක කියන්නේ මෙතන අපි type කරන ටික තමයි මේ තියෙන්නේ. අපිට මේක වෙනස් කරගන්න පුළුවන්. මේක ගහමු. හරි එතකොට මේ ටෙක්ස්ට් එකට අදාළ settings තමයි මෙතන දැන් තියෙන්නේ. එතන පෙන්වලා දෙනවා edit heading කියලා. එතකොට දැන් අපිට මේක method වගේ ගන්න අවශ්‍ය නම් මෙන්න මෙතන තියෙනවා left, center, right, justify කියලා. එතකොට අපි මේක center කරගෙනවා. මෙන්න මේ විදිහට. අපිට මේකේ color එක වෙනස් කරන්න අවශ්‍ය වෙනවා. මෙන්න මෙතන style වලට යනවා. style වලට ගියාට පස්සේ මෙතනින් text color එක වෙනස් කරන්න පුළුවන්. මෙතනින් තියෙනවා අර default color ටික. එතකොට දැන් දැනට select කරලා දෙන මේ primary කියන එක අපිට මෙතනින් පුළුවන් අපි කැමති color එකක් තෝරගන්න. හරි මම දැන් නිකන් normal color එකක් තේරුවා. ඊට පස්සේ අපිට මේක කරන්න පුළුවන්. මෙතන ඊට යටින් තියෙන ක්ලික් කරලා මේකේ font එක මාරු කරගන්න. ඒ වගේම resize කරගන්න. style එක මාරු කරන්න. ඒ වගේ දේවල් මෙතනින් පල්ලේ බටන් එක ක්ලික් කරලා පස්සේ පුළුවන්. මම දැන් එකක් ක්ලික් කරලා බලන්න මේකේ font එක වෙනස් කරලා මේක අපිට කැමති font එකක් මේකේ පාවිච්චි කරන්න පුළුවන්. font ගොඩක් default වෙනවා. හරි මෙන්න මේ විදිහට font එක අපිට වෙනස් වෙන්න පුළුවන්. ඒක කෙලින්ම අප්ඩේට් කරලා දාන්න පුළුවන්. එතකොට සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. එතකොට මේක අපිට resize කරගන්න පුළුවන් එතනින්. මෙතන size කියලා තියෙනවා. අපිට එකෙන් size කරගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට size කියලා තියෙනවා. අපිට මේක කැමති size කරගන්න පුළුවන්. එතකොට අපි බලමු ආයෙසරයක් dashboard එකට ගිහිල්ලා මේකට මොනවා හරි තව අකුරු ටිකක් දාලා ඒකට තියෙනවා අපිට text editor කියලා. ඒ text editor එකෙන් ඒක අපි ක්ලික් කරගෙනම මේක යරට ගන්නවා.
එකට අරගෙන මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එකක් පෙන්නනවා. මේ ටෙක්ස්ට් එක කොපි කරගෙන ටිකක් මේක වැඩි වෙන්න ඕන හින්දා ඔයාලා මේ කැමති විදිහට දාගන්න පුළුවන්. හරි ඔන්න ඔය විදිහට දැන් ටෙක්ස්ට් එකක් අපි දාගත්තා. අපි වෙබ්සයිට් එකේ පළවෙනිම කොටස මේ තියෙන කියන්නේ උඩම ටික. අපිට මේක දැන් බලන්න ඕනේ මේ වැඩේ දැන් අපි දැන් මේ කරාට අපි දැන් කලින් අර වෙබ්සයිට් එකේ ගියලා පස්සේ මේක ඉන්පුට් වෙන්නේ නැහැනේ. මේක දැන් අපි අප්ඩේට් කරලා බලමු මේ සයිට් එකේ මේක පෙන්නනවාද කියලා ඉස්සෙල්ලාම. ඉතින් හරි අප්ඩේට් වෙලා ඉවරයි. අපි ආපහු දැන් වෙබ්සයිට් එකට ගිහිල්ලා බලමු මෙතන රීප්ලේ අපි දැන් දාපු ටික හරියටම මේක වැඩ කරනවාද කියලා. හරි ඉතින් ඔන්න ඔය විදිහට වැඩ කරනවා ඒක. හරි අපි දැන් ඊළඟ වෙනස්කම් ටික කරගෙන යන්න බලන්න. ඉතින් මේකේ ඕගොල්ලන්ට ටෙක්ස්ට් එක වෙනස් කරගන්න ඕන නම් මෙන්න මෙතන මේ පෙන්සිල් මාක් එක ක්ලික් කරා. මේකෙත් ඒ වගේ තමයි මෙතන පෙන්සිල් මාක් එක ක්ලික් කරලා පස්සේ අපි ඇතුලේ දාලා තියෙන දෙයක් සම්බන්ධව එඩිට් එකකට එන්නේ. එතකොට දැන් මේක ක්ලික් කරාට පස්සේ අනිවාර්යයෙන් මෙතන උඩින් ගන්නවා edit text edit එක කියලා. ඊට පස්සේ මේක ස්ටයිල් වල ගියා. අර සුපුරුදු පරිදිම තමයි මේක. එතකොට ටෙක්ස්ට් එකේ කලර් එක මෙතනින් වෙනස් කරන්න පුළුවන්. අපි කැමති කලර් එකක් තියෙනවා නම් මේකෙන් දෙන්නත් පුළුවන්. හරි ඔන්න ඔය විදිහට. එතකොට දැන් මේ ටෙක්ස්ට් එක මට හිතෙනවා මේක සෙන්ටර් කරා නම් හොඳයි කියලා. සෙන්ටර් කරනවා විදිහට ජස්ටිෆයි කරලා ඔන්න ඔය විදිහට පෙන්නනවා. මම මේක සෙන්ටර් කරනවා. ඉතින් Elementor එක මොන හරි දෙයක් ඉගෙන ගත්ත කියලා හිතනවා නම් channel එක subscribe කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යෙන් Elementor Pro එක අපි ඕගොල්ලන්ට දෙනවා.